ආයිබෝවන් ඔයාලා හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ ගෙදරම කොහොමද කිරි ටොපී හදාගන්නේ කියලා. ඉතින් ඒක හරියම ලේසි පොඩි ද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. මම මෙතන පොල් ගෙඩියක මිටි කිරි අඬු කෝප්ප 5ක් වගේ අරගෙන තියෙනවා. ඒ වගේම තව සීනි ග්‍රෑම් 200ක් ඊළඟට අවශ්‍ය වෙනවා කිරි පිටි මේස හැඳි 3ක් පමණ. වැනිලා ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම කොටාගත්ත එනසල් ඇට 3ක් තියෙනවා. මෙතන මම එනසල් ඇට 3ක් අරගෙන මේකේ තවත් රස වගේම ගුණ වැඩි කරන්න එනසල් ඇට 3 මේ විදිහට කුඩු කරගත්තා. ඊළඟට ඉඟුරු කුඩා කැබැල්ලක් චොප් කරගෙන එකත් මේ විදිහට තියාගන්නවා. ওই ටික තමයි දැන් අවශ්‍ය වෙන්නේ මේක හදාගන්න. ඊළඟට අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඒකට මම මේ විදිහට තාච්චියක් ලිපේ තියාගන්නවා. ලිපේ තියලා පොල් කිරි අඬු කෝප්ප 5 මේ විදිහට එකතු කරා. මේ පොල් කිරි හදාගන්නකොට ගොඩක් උක්කුවට හදාගන්න දියර ගතිය අඩු වෙන්න. හොඳ කිරි තියෙන පොල් ගෙඩියක් අරගෙන උක්කුවට මිරික ගන්න. ඊළඟට සීනි ග්‍රෑම් 200ක් දාලා මේක හොඳට උක්කු වෙනකන් හැදි ගා ගන්න ඕනේ. ලුණු කුඩු ටිකකුත් දාගන්න. ලුණු කුඩු තේ හැඳි කාලක් වගේ දාලා දැන් මේක නවත්තන්න නැතුව හොඳට හැදි ගා ගන්න ඕනේ. මොකද නැත්තම් මේක තාච්චිය අල්ලනවා එකක්. එහෙම නැත්තම් උතුරන්න පුළුවන්. ඒ හින්දා මේ වෙලාවේ මේක උකු ගතියට එනකන් නවත්තන්න නැතුව හැදි ගන්න ඕනේ. එහෙම නතර කරොත් මෙන්න මේ වගේ පෙන ඇවිල්ලා මේක උතුරලා යන්න පුළුවන්. ඒ හින්දා ළඟ ඉඳගෙන මේක හොඳට හැදි ගා තමයි හදා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට ඕන නම් ඉතින් ටිකක් ලොකු තාච්චියක් ගත්තොත් ලේසි. අර උතුරන ප්‍රමාණය එනකොට හැදි ගා ගන්න ටිකක් ලොකු තාච්චියක් තියෙනවා නම් ඒක ගන්න. එතකොට පහසුවෙන් මේක හදාගන්න පුළුවන්. ඊළඟට කරන්න ඕනේ දැන් මේක පොඩ්ඩක් උකු වුණා. විනාඩි 15ක් වගේ මම මේක තියාගෙන හැඳි ගෑවා. ඊළඟට මම මේකට කරේ මගේ කිරි පිටි මේස හැඳි 3 සහ එනසල් ඒ වගේම ඉඟුරු සහ වැනිලා ඔය ටික ඔක්කොම මේකට දාගන්නවා. වැනිලා දානකොට තේ හැඳි කාලක් වගේ දාගන්න. ගොඩක් අවශ්‍ය නැහැ. ඊළඟට මේ ටික දැන් උකු වුණාට පස්සේ තමයි ඒ ටික දැම්මේ. පොල් කිරි සීනි උකු වුණා. මෙන්න මේ ගානට ආවට පස්සේ ඒ වැල්ලා මෙන්න මේ ගානට වගේ දාලා යාර නිකම්ම හදනකොට වඩා මේ එනසල් ඉඟුරු සුවඳ එනකොට මේක ගොඩක් රසවත්. හින්දා තමයි මේ විදිහට හදන්නේ මම. දැන් තියෙන්නේ මේක හොඳට නවත්තන්න නැතුව කැට ගැහෙන්න දෙන්න නැතුව මේ විදිහට කලවම් කරන්න. මේ වෙලාවේ ලිපියේ ගින්දර අඩු කරන්නත් අමතක කරන්න එපා. මොකද මේක නැත්තම් අල්ලන්න පුළුවන්. මුලින් අපේ ගින්දර ටිකක් වැඩියෙන් තියාගත්තත් දැන් මදගින්නේ තමයි මේක පිළියෙල කරගන්න ඕන. මොකද නැත්තම් මේක එකපාරට බුල්ටෝ ගතියට එන්න පුළුවන්. හයි වෙලා යන්න පුළුවන්. මෙන්න මේ වගේ නවත්තන්න නැතුව මේක හැඳි ගා ගන්න. දැන් මේ වෙලාවේ මේක දාගන්න ට්‍රේ එකක් ලෑස්ති කරගන්නත් ඕන ඕගොල්ලෝ. ට්‍රේ එකක් අරගෙන රස්නේ දාන්න පුළුවන් ට්‍රේ එකක් අරගෙන ඒකේ අඩියේ පොල් තෙල් ටිකක් ගාලා තියාගන්න. එහෙම නැත්නම් එක්ස්ට්‍රා ටිකක් වගේ ගා ගන්නත් පුළුවන්. නැත්නම් ඕගොල්ලන්ට ඕන නම් මේකට හාල් පිටි ස්වල්පයක් ට්‍රේ එකේ අඩියට ඉහ ගන්නත් පුළුවන්. ওই ක්‍රම තුනෙන් ඕන එකක් පාවිච්චි කරන්න. නැත්නම් මේක අල්ලනවා අඩියේ. ඒ හින්දා මම පොල් තෙල් ටිකක් හරි එහෙම නැත්නම් ඔයිල් පේපර් එකක් දාගන්නත් පුළුවන්. මං ඔයිල් පේපර් එකක් තමයි මගේ ට්‍රේ එකට දාගෙන දැන් ට්‍රේ එක ලෑස්ති කරගන්නවා. මොකද මේක එකපාරට පදම එනවා මෙන්න මේ වගේ. එතකොට අපි මේක ටක් ගාලා ලිපෙන් අයින් කරන්න ඕන. නැත්නම් මේක බුල්ටෝ ගතියට එනවා. හොඳට බලන්න මේක දැන් බුබුලු දාගෙන මේ වගේ අඩු ගින්දරේ හදන්නේ. මේක තාච්චිය වටේ කැරකෙනවා. මේ හරි පදම ආවහම මෙන්න මේ වගේ. තාච්චිය අල්ලන්නේ නැහැ.
ඒ වෙලාවට ලිපෙන් බාගෙන මගේ ට්‍රේ එකට මම මේ විදිහට මේ ටික දාලා විනාඩි 15ක් විතර මේකේ තෙත ගතිය වේලෙන්න තියෙනවා. මේක හොඳට තුනී කරලා දැන් මේක වේලෙන්න තියෙනවා විනාඩි 15ක් විතර. ඊට පස්සේ මේක මට අනිත් පැත්ත හරව ගත්තා මම ට්‍රේ එකකින් දැන්. ඒකල්ලා කඩදාසිය අයින් කරලා නැත්තම් පොල් තෙල් ගා ගන්න පුළුවන් ඕගොල්ලන්ට මේ වගේ ඉරි ටිකක් ගාලා ප්‍රවේශමෙන් මේක කපන්න ඕනේ. මෙන්න මේ වගේ එක පාට කෑලි කපා ගන්න. පේනවා ඇති ඕගොල්ලන්ට. හොඳට මේක මුදු ගතියට කෑලි කපා ගන්නවා මම. මේ තියෙන්නේ දැන් මම හදාගත්ත කිරි ටොෆි. ඉතින් ඕගොල්ලන්ට රස බලන්න පුළුවන්. මේ වගේ තවත් රසවත් කෑම හදන විදිහ ඉගෙන ගන්න අපේ YouTube channel එක subscribe කරලා like comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදත් අපේ රස YouTube channel එක සමග එකතු වෙලා හිටපු ඕගොල්ලන්ට සුබ දවසක්. නැවතත් මෙවැනිම වීඩියෝ එකකින් ඕගොල්ලන්ගේ නිවසට පැමිණීමේ අරමුණින් සමුගන්නවා.